මෙම හෝටලය ඉදිවීමත් සමග හෝටල් කර්මාන්තයේ මෙන්ම සංචාරක කර්මාන්තයේද නව ප්‍රවණතාවක් ඇතිවනවා. මැටි කර්මාන්තයේ වෙනුවෙන් යොදාගත් භූමි භාගයක් මේ සඳහා යොදාගෙන ඇත්තේ භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යංශයේ නිර්ණායකයන්ට අනුකූල වන පරිදි. ඉදිකිරීම සඳහා රුපියල් මිලියන 500ක ආයෝජනයක් සිදු කරන්නේ දේශීය ව්‍යාපාරිකයෙකු වන කැලුම් පෙරේරා මහතායි. සියලු ඉදිකිරීම් දේශීය ඉංජිනේරුවන්ගේ සහ ගෘහ නිර්මාණ ශිල්පීන්ගේ මූලිකත්වයෙන් සිදු කරනවා. අක්කර 200ක් විතර මැටි කපලා අතෑරපු මේ ඒරියා එකේ වැඩක් කරන්න පුළුවන් කියලා මට හිතුණා. මේකේ කවුරුවක්වත් මුකුත් නොකරපු දෙයක් කරන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. මේ පරිසරයේ ඉන්න සත්තු කුරුල්ලෝ ඒ දේවල් ඔක්කොමත් එක්ක මේකට මිලියන 500ක් විතර යොදවනවා. මේ වෙනකොට මැටි වැලි කැණීම් කරපු සයිට් 8ක් විතර තියෙනවා. ඒ 8ම භූවිද්‍යා පතල් කැණීම් කාර්යාංශයෙන් දීලා තියෙන ප්‍රමිතියට අනුව මම පුනරුත්ථාපන කටයුතු කරලා තිනවා. මෙම හෝටලය ඉදිරිමත් සමග ඍජු රැකියා අවස්ථා 100ක් ඇතිවන අතර විශාල පිරිසකට වක්‍ර රැකියා අවස්ථාද උදාවනවා. ගමහා බැඳුණු සංචාරක හෝටලයක් ලෙස මෙය ක්‍රියාත්මක වීම විශේෂත්වයක්. මැටි කර්මාන්තය ආශ්‍රිත නිර්මාණ සිදුවන අයුරු, බතික් කර්මාන්තය, කැටයම්, අත්කම් මාතේ විවිධ රැකියා අවස්ථා බිහිකිරීමද මෙම හෝටල් ව්‍යාපෘතියේ තවත් අරමුණක්. කාමර 50ක් සමන්විත මෙම හෝටලයේ GPS තාක්ෂණය උපයෝගී කරගනිමින් කාමර 10ක් ජලාශය වටා ගමන් කිරීමට හැකිවන අයුරින් නිර්මාණය කෙරෙනු ඇති. මේකේ කාමර 10ක් වෙනම GPS වලින් පාවෙන්න හදනවා ඔටෝ පයිලට් සිස්ටම් එකකින්. ලංකාවේ ඔටෝ පයිලට් සිස්ටම් එකේ නෙමෙයි පිටරට පවා තාම ඒක හරියටම කරන තත්යකට ඇවිල්ලා නැහැ. මේක ග්‍රීන් හවුස් කන්සෙප්ට් එකත් එක්ක යන්නේ. මේක ඇග්‍රෝ ෆාම් එකක් හැටියට තමයි අවසානදී එළියට එන්නේ. එතකොට මේකේ වතුරේ මාළු දානවා, ඉස්සෝ දානවා. එතකොට එතනින් ලොකු ආදායමක් එනවා. ඒ වගේම රටට ලොකු අස්වැන්නක් එනවා. ඒ වගේම මේක ඕර්ගනික් ෆාම් එකක් හැටියට යන්නේ. එළවලු පළතුරු ඒ හැම දෙයක්ම මේ යන ඇවිදින පාත් එකේ ඉඳලා මේ හැම කාමරයකට මායිම් වෙන්නේ ග්‍රීන් හවුස් එකක්. එමෙන්ම පාවින පිහිනුම් තටාකයක්ද, ජලයේ යටිදිවන සම්පාහන මධ්‍යස්ථානයක්ද මීට ඇතුළත්. පරිසර හිතකාමී ව්‍යාපෘතියක් ලෙස ඉදවන මෙම හෝටලයේ පළමු අධියරේ කාමර 30 ලබන දෙසැම්බර් මාසයට පෙර විවෘත කරන බව එහි නිර්මාතෘ කැලුම් පෙරේරා මහතා පවසනවා.